තරුණයෝ අතරට ගිය ධර්ම පාඨය බවට පත් වුණේ අචින්තිතම්පි භවති. අද ජීවිතේ අපිට පසක් කරලා තියෙනවා මේ මොහොතේ ජීවත් වෙන්න අපිට ඇති වෙලා තියෙන තත්ත්වය මොකද්ද කියලා අටලෝ දහමම අපිට කියලා දීලා තියෙනවා. ඔබ වහන්සේ කියපු බණ තරුණයෝ අතරට ගිය පුංචි පාඨය මිනිස්සුන්ගේ හිත්වල කාවැදිලා තියෙනවා. මම කැමති මේ දේශනාව රටටම ආපහු පාරක් මතක් කරනවා. මේ ලෝකේ අපි හිතාගෙන ඉන්න දේවල් වෙන්නේ නෑ. හිතන දේ වෙන්නෙත් නෑ. වෙන දේ හිතා ගන්නත් බෑ. නේ අචින්තිතම්පි භවති චින්තිතම්පි විනස්සති. මේ ලෝකේ හොඳට මතක තියාගන්න කිසි දෙයක් ගැන ප්‍රතිරූප ගොඩනගාගෙන ඉන්න එපා. ප්‍රතිරූප කියන ඒවා හරි ඉක්මනට නැති වෙලා යනවා. බලාපොරොත්තු කියන ඒවා හරි ඉක්මනින් නැති වෙලා යනවා. මේ ලෝකේ හැම එකක්ම තාවකාලිකයි. බුදුවරු දේශනා කරන්නේ මේ ලෝකේ හැම දෙයක්ම වෙනස් වෙනවා. හැම තප්පරයක් ඇතුළතම ඒක පුද්ගලයෙක් වශයෙනුත් වෙනස් වෙනවා. භෞතික දේවල් රටක් ලෝකයක් වශයෙන් හැම වෙලේම හැම දෙයක්ම වෙනස් වෙනවා. අවසාන දේ පුට්ඨස්ස ලෝක ධම්මේහි චිත්තං යස්ස න කම්පති. අකම්පිතව ජීවත් වෙන්න හෙල්ලෙන්න එපා. මේ වෙලාවේ.